වෙහෙසෙන දෑතේ විජයග්‍රහණය අදයි. දහඩියට ගෞරවය දක්වන දිනය අදයි. වෙහෙසට වටිනාකම දෙන දිනය අදයි. කම්කරුවන්ගේ හඬ ලෝකයට ඇසෙන දිනය අදයි. උදෑසනම අවදි වන ගොවියා, දවස පුරා වෙහෙසෙන කම්කරුවා, අනාගතය හැඩ කරන ගුරුවරයා, ජීවිතය ගෙන යන සියලු සේවකයන්, ඔවුන් නිසා මේ ලෝකෙ ඉදිරියට ගමන් කරයි. සෑම දහඩිය බිඳුවකම කතාවක් ඇත. සෑම වෙහෙසකම බලාපොරොත්තුවක් ඇත. සෑම කම්කරුවෙකු තුළම වීරයෙකු ඇත. රටක් ගොඩනගන්නේ සිහින නෙමෙයි, වෙහෙසෙන මිනිස්සු. කෙනෙකුගේ වෙහෙස තවත් කෙනෙකුගේ සිනහවකි. කෙනෙකුගේ කැපවීම තවත් කෙනෙකුගේ සාර්ථකත්වය. වෙහෙසීම දුර්වලකමක් නොවේ, ඒ ශක්තියයි. කැපවීම සාමාන්‍ය දෙයක් නොවේ, ඒ ජයග්‍රහණයේ මගයි. වෙහෙසෙන්න, එවිට ඔබ දිනනවා. නැවත නැගිටින්න, එවිට ඔබ ශක්තිමත් වෙනවා. කැප වෙන්න, එවිට ඔබ ලෝකේ ජයග්‍රහණය කරනවා. රටක් ගොඩනගන්නේ ඔබයි, අනාගතයද ගොඩනගන්නේ ඔබයි. සියලු කම්කරුවන්ට අපගේ ගෞරවය. සුබ මැයි දිනයක් වේවා..